can call me. I promise that you'll never be lonely. ආයිබෝන් කියලා පිළිගන්නවා කෙවින් ගොල්ලා YouTube channel එකට. අද මම කතා කරන්න දන්නේ Ikon Ik W-98 කියන මෙන්න මේ ස්මාර්ට් වොච් එක ගැන. මුලින්ම අපි බලමු box එක unbox කරලා box එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. මුලින්ම මේ වගේ cover එකක් ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් අපේ ස්මාර්ට් වොච් එක. මේ දින අපේ ස්මාර්ට් වොච් එක charge කරන අපේ charger එක. ඒ වගේම user manual එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට මම ස්මාර්ට් වොච් එක cover එකෙන් එළියට ගන්න. ඉතින් මේ විදිහට තමයි අපේ ස්මාර්ට් වොච් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද මම අරන් ආවේ Ikon Ik W-98 කියන මේ ස්මාර්ට් වොච් එකේ unboxing වීඩියෝ එකක් විතරයි. මම ඉස්සරහට අනිවාර්යයෙන්ම මේකේ review එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම අදට ගිහින් එන්න මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න bell icon එකත් click කරන්න. මේ වීඩියෝ එකේ අඩුපාඩු තිබ්බනම් අනිවාර්යයෙන්ම පල්ලෙයක් comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.